සාගරය අමා සදහම් සයුරේ සිහිල්දියෙන් සුවපත් වන්නට සද්ධර්ම දානය සද්ධර්මය උගෙනීම එවැගේම සදහම් උගනගත් සද්ධර්මයේ අනුව තමන්ගේ ජීවිතයේ පැවැත්වීම මේ විපත්ති කර වූ සසරෙන් නිදහස් වීමට තිබෙන එකම මඟ. ඒ උතුම් මඟ පිළිවෙත පැහැදිලි කොට වදාරන්නට ඒ උතුම් සද්ධර්ම මාර්ගය එළිපෙහෙළි කර දෙන්නට සිදු කරනු ලබන සද්ධර්ම සාකච්ඡාව සදහම් කතිකාව මේ හෝරාවක කාලය පුරාවට ආරම්භන්නටයි අපි මේ සූදානම් වන්නේ. ඒ සඳහා අද දවසේ මේ උතුම් සදහම් මණ්ඩපයට බෞද්ධ ආමාත්‍ය ජාලයේ ගෞරවනීය ආරාධනාවෙන් නමස්කාර පූර්වක ආරාධනාවෙන් වැඩමකට වැඩ සිටින බියගම කොට්ටුන්න කල්යාණි මාවතේ දමදස්සී බෞද්ධ මධ්‍යස්ථානාධීශ්වර ත්‍රිපිටකාචාර්ය සද්ධර්මාචාර්ය අවසරයි පූජනීය දොළොස්වල උදිත දීර ස්වාමීන් වහන්සේ සුපින්වත් හැමදෙනා වෙනුවෙන්මත් ඊටාම ගෞරවයෙන් නමස්කාර පූර්වකව පිළිගනු ලබනවා. අද දවසේ මේ උතුම් සදහම් කතිකාවත උදෙසා දායකත්වයේ දරනු ලබන්නේ ඕස්ට්‍රේලියාවේ සිඩ්නිහි පදිංචි නිරන්දිකා වනිගසේකර මැතිණිය සහ සුපුන් සෙනවිරත්න මැතිතුමන් කියන ඒ පවුලේ පින්වතුන් විසින් මේ උතුම් සදහම් කතිකාව ආරම්භ කරන්නට අපගේ පූජනීය පින්වත් ස්වාමීන් වහන්සේට පින්වත් හැමදෙනා වෙනුවෙන්ම ඊටාම ගෞරවයෙන් নমස්කාර පූර්වකව ආරාධනා කර සිටිනවා. සුපින්වත් ඔබ හැමට උතුම් තුනුරුවන් සරණයි. තෙරුවන් සතු සූවිසි මහා ගුණ බලයෙන් සෑම දිනාම නිදුක් වෙත්වා නිරෝග වෙත්වා සුවපත් වෙත්වා දීර්ඝායුෂ ලබත්වා කියලා පළමුවෙන්ම ආශිර්වාද කරනවා. මේ වැඩසටහන මෙහෙවන බෞද්ධ රූපවාහිනියේ විචිත්‍ර ධර්ම කතික අතිගෞරවනීය දෙල්වල සරණසිරි ස්වාමීන්ද්‍රයන් වහන්සේගෙන් අවසරයි. වාසනාවන්ත පින්වත්නි, අද සද්ධර්ම සාගරය සදහම් කතිකාවතෙහි දායකත්වය දරමින් කටයුතු කරන්නේ සම්බුද්ධ ශාසනය කෙරෙහි ප්‍රසන්න සිත් ඇති බුදු සසුනෙහි චිරජීවනය කැමැති සදැහැති සත්පුරුෂයන් පිරිසක්. ඕස්ට්‍රේලියාවේ සිඩ්නි නුවර පදිංචි නිරන්දිකා වනිගසේකර මහත්මිය, ඒ වගේම සුපුන් සෙනවිරත්න මහත්මයා කියන මේ සත්පුරුෂ පිරිස. ඉතින් බොහෝම සතුටටපත් වෙන්න ඒ පින්වත් පිරිස මේ කාල විපත්ති පවතින යුගයක, රෝග විපත්ති පවතින යුගයක තමන්ගේ සසර විපත්තියෙන් ගැලවෙන්නට සද්ධර්මය තෝරාගෙන කටයුතු කරපු පිරිසක්. ධර්මය තරම් වටින දෙයක් ලෝක ධාතුවේ නෑ. ධර්මය තව කෙනෙකුට දෙන්න පුළුවන් නම් එය හඳුන්වනවා බුද්ධ ශාසනයේ ධර්ම දානය කියලා. එය තමයි ලෝකයේ තියෙන වටිනාම දානය. ඒ පින්වත් පිරිස අද සිදු කරන්නේ ඒ උතුම් ධර්ම දානමය කුසලයයි. ඒ මහා කුසලය මෙලොව යහපතට, දියුණුවට, නිරෝගී සුවයට, දීර්ඝායුෂයට උපකාර වේවා. පරලොව සුගති සම්පත් ලැබීමට හේතු වේවා. ලෝකෝත්තර නිවන අවබෝධ කරගන්නට පාරමිතාවක් වේවා කියලා අපි සාදු කියලා ප්‍රාර්ථනා කරමු. ඊළඟට සද්ධර්ම සාගරය අපේ වැඩසටහන. සද්ධර්ම සාගරය කියලා කියන්නේ ධම්මපදය ගැන ලියවෙච්ච විශාල බණ පොතක්. මේකේ තියෙන ධම්මපදයේ කතාව,
ඒ වගේම කතාවට කියන්නේ අපි කවුරුත් දන්නව නිදාන කතාව කියලා. ඊළඟට ගාථාව ඊට පස්සේ තියෙන ගාථාවේ විස්තර. මේ ගැන තමයි මේ පොතේ සඳහන් වෙලා තියෙන්නේ. අපි බලමු අදට නියමිත කතාව කුමක්ද කියලා මේ පොත පෙරලලා. අදට නියමිත කතාව තියෙන්නේ සසුනේහි නොඇලුණු මහණෙක් කියන මාතෘකාව යටතේ. ඒ කියන්නේ මේ ශාසනය කෙරෙහි නොඇලීමක් ඇති කරගත්ත, කලකිරීමක් ඇති කරගත්ත ස්වාමින් වහන්සේ කෙනෙක් පිළිබඳවයි සඳහන් වෙලා තියෙන්නේ. බුදුරජාණන් වහන්සේ සවැත් නුවර ජේතවනාරාම මහා විහාරස්ථානයේ වැඩ සිටින කාලයේදී එක්තරා සිටු පුත්‍රයෙක් තමන්ගේ හිතවත් ස්වාමින් වහන්සේ කෙනෙක් ළඟට ගිහිල්ලා ස්වාමීනි මම දුකින් නිදහස් වෙන්න කැමතියි. දුකින් නිදහස් වෙන මාවත මට කියලා දෙන්න කියලා ඉල්ලීමක් කළා. ඉතින් ඒ ගෞරවනීය ස්වාමින් වහන්සේ ප්‍රකාශ කළා මෙන්න මේ විදිහට දුකින් නිදහස් වෙන්න කැමති නම් ලහබද්දෙව කියන්නේ මේ මහා සංඝයාට දානි පූජා කරන්න, බත් පූජා කරන්න, දානි පූජා කරන්න. ඊට පස්සේ දාන දෙන්න ඕනි හැටි කිව්වා. පක්ෂයකට වරක් බැගින් දෙන බද්දෙව. පක්ෂය කියලා කිව්වහම මාසේ කොටස් දෙකකට බෙදෙනවනේ. ඔබ කවුරුත් දන්නවා මොකක්ද ඒ කොටස් දෙක? පුරපක්ෂයයි අවපක්ෂයයි. හඳ මෝරණ කාලෙට කියනවා පුරපක්ෂය කියලා, හඳ බැස යන කාලෙට කියනවා අවපක්ෂය කියලා. පසළොස්වක පෝයේ ඉඳන් මාසේ පෝය දක්වා අවපක්ෂය. මාසේ පෝයේ ඉඳන් පසළොස්වක පෝය දක්වා පුරපක්ෂය. අන පක්ෂයකට වරක් දන් දෙව. මේ පක්ෂයකට එක සැරයක් වෙන්නේ. කියන්නේ දවස් 15කට සැරයක් දානයක් පූජා කරන්න. අපේ දැනට තේරෙන කෙටියෙන් කිව්වොත් අපිට තේරෙන විදිහට. ඊළඟට සඳහන් කළා වැසි කාලයෙහි දෙන බද්දෙව. විශේෂ දානයක් විදිහට වස්සාන ඍතුවේහි දන් දෙන්න. වැසි කාලකේ වස් කාලේ. වස් කාලේ වස්හාර මාසයක් තියෙනවනේ. දාන 4ක් දෙන්න වස් කාලේ. විශේෂ දාන 4ක්. කර දානත් ඒ විදිහටම කරන්න, ඒව නවත්තන්න එපා. නමුත් වස් කාලේ දෙන දාන විශේෂ දාන හැටියට සලකනවා. ඒ දානත් දානයකුත් පූජා කරන්න කියලා උපදෙස් ලබා දුන්නා. ඊළඟට දේශනා කළා සිවුරු පිරිකර දෙව. තමන්ට පුළුවන් දවසට හැමදාම පක්ෂයකට වරක්, මාසයකට වරක් නෙමෙයි. පුළුවන් වෙලාවට සිවුරක් පිරිකරක් වගේ දෙයකුත් සකස් කරලා ඒකත් මහා සංඝයාට පූජා කරන්න. ඊළඟට දේශනා කළා තමන්ට ලැබෙන හැම ධනයක්ම කොටස්, තමන්ට ලැබෙන ධනය නැත්නම් තමන් උපයන මුදල කොටස් 3කට බෙදන්න. මුදලට අපි කියන්නේ පඩිය කියලානේ, වේතනය කියලානේ. වේතනය කොටස් 3කට බෙදන්න. බෙදලා මෙන්න මේ විදිහට කටයුතු කරන්න. කොහොමද? ඒකේන භෝගේ බුඤ්ජය. එක කොටසකින් අනුභව කරන්න. අනුභව කරන්න කිව්වහම කණ්ඩ, බොණ්ඩ, අඳින්න, පළඳින්න, ගෙදර දොර වැඩ කටයුතු ඔක්කොම ටික කරගන්න. එක කොටසකින්. දේහි කම්මං පයෝජයේ. කොටස් දෙකක් කර්මාන්ත වෙනුවෙන් යොදන්න. කර්මාන්ත වෙනුවෙන් යොදන්න කිව්වේ ඒක තමන්ට අතට කීයක් හරි ලැබෙන වැඩපිළිවෙලකට යොදවන්න ඕනේ. ව්‍යාපාරයකට වගේ, පොලියට දෙන්න වගේ මොකක් හරි දෙයක්. පොලියට දෙන එකත් බුදුදහම එපා කියලා නෑ. අනාථපිණ්ඩික සිටුතුමත් පොලියට දුන්නේ. හැබැයි රාජ සම්මත පොලියට දුන්නේ, වැඩි පොලියට දුන්නේ නෑ. ඒකයි පව් සිද්ධ වෙන දේ. අසාධාරණ වෙන්නේ වැඩි පොලියට දෙන්න ගියාම. මොකක් හරි තමන්ට ලැබෙන දෙයකට, තමන්ට මේ කියන්නේ තමන්ට ආපහු ලැබෙන ක්‍රමවේදයකට යොදවන්න ඕනි ධනෙන් කොටසක්. කොටස් දෙකක්.
ඊළඟට චතුත්තංච නිධාපෙය හතරවෙනි කොටස නිදන් කරන්න. නිදන් කරන්න කියලා කිව්වේ තමන්ට ලෙඩක් දුකක් වුණාම ගන්න තියාගන්න. ඊට අමතරව ඒකෙන්ම කොටසක් බුද්ධ ශාසනය වෙනුවෙනුත් වැය කරලා පින් කරගන්න කියලා දේශනා කළා. තමන්ට ඉතුරුත් කරගන්න ඕනේ. මොකද ආපදාවන් එන්න පුළුවන්, ලෙඩක් දුකක් වෙන්න පුළුවන්, හදිස්සියේ එක්තැන් වෙන්න පුළුවන් gedara කෙනෙක්. ඔහොම වුණොත් එහෙම ප්‍රයෝජනෙට ගන්න කොටසක් වෙන් කරගන්න, ඒකෙන්ම ශාසනයටත් කොටසක් වැය කරන්න කියලා උපදෙස් ලබා දුන්නා. ඉතින් මෙතුමා මේවා පුරුදු වුණා, මේ විදිහට දන් දෙන්න පුරුදු වුණා. ධනය හරියටම කළමනාකරණය කරන්නට පුරුදු වුණා. ඉතින් ටික දවසක් ගිහිල්ලා කිව්වා ස්වාමීනි, අර කියපු අවවාද අනුශාසනා ටික දැන් මට හොඳට පුළුවන්. දැන් මම මොකද්ද කරන්න ඕනේ? උන්වහන්සේ දේශනා කළා ධාර්මිකව අඹදරුවන් පෝෂණය කිරීම කරන්න ඕනේ. ධාර්මික අඹදරුවන් පෝෂණය කරන්න ඕනේ. ඒ කියන්නේ හොරකම් කළා, වංචා කරලා, පගා වැරගෙන නෝනට ළමයින්ට කන්න දෙන්න එපා, අඳින්න දෙන්න එපා, ඉගෙන ගන්න වියදම් කරන්න එපා. ඒවනේ ඉතින් ධාර්මික අමුදරුවන් පෝෂණය කරනවා කියන්නේ. ඒව හරියන්නේ නැහැ තමන්ගේ ජීවිතේට. ගෙයක් දොරක්වත් හදන්න හොඳ නෑ අසාධාරණෙන් අඩුම ගානේ. ඒ ගෙයි මැරෙන්නවත් බැරි වෙයි අන්තිමට හොඳ කල්පනාවෙන්. මතක් වෙයි මේක හැදුවේ මේ විදිහට අසාධාරණෙන් කියලා, වංචාවෙන් කියලා, පගාවෙන් කියලා. ඉතින් ඒක නිසා ධාර්මික අමුදරුවන් පෝෂණය කරන්න කියලා උත්තර ලබා දුන්නා. ඉතින් ඊට පස්සේ එතුමා ඒකත් පුරුදු වෙලා කිව්වා ස්වාමීනි දැන් මොකද කරන්න? දැන් මට ඒක පුළුවන්. උපාසකතුමනි සරණ සීලයෙහි පිහිටන්න. සරණ සීලය කියන්නේ තිසරණ සහිත පන්සිල්. ඉස්සෙල්ලම පන්සිල් රකින්න කියලා කිව්වේ නෑ. දැන් අපෙන් ඇහුවොත් එහෙම කොහොමද හොඳ බෞද්ධයෙක් වෙන්නේ? ස්වාමීනි කියලා ඇහුවොත් එහෙම අපි මොකක්ද එකපාරට දෙනවා ඇති උත්තරේ? අපි එකපාරට දෙන්නේ බෞද්ධයෙක් වුණාම පන්සිල්වත් රකින්න ඕනේනේ. පන්සිල් රකින්න පුරුදු වෙන්න. මුන්නහන්සේ කිව්වේ නෑ මේ පන්සිල් රකින්න පුරුදු වෙන්න කියලා එයාට. එයාට කිව්වේ දන් දෙන්න පුරුදු වෙන්න. සේසතම දන් දෙන්න නෙවෙයිනේ. Tamanට පුළුවන් විදිහට. දානයක් බාරගත්තොත් නේ ඔක්කොම හාමුදුරුන්ට දෙන්න ඕනි. බාර ගන්න නැතුව එක දෙයක් කරු වෙලා ගිහින් දෙන්න පුළුවන් ඕනි නේ. එතකොට Tamanට පුළුවන් ප්‍රමාණයක් ගිහින් දෙන්න පුළුවන් නේ. එහෙම දන් දෙන්න පුරුදු වෙන්න ඉස්සෙල්ලාම කියා දුන්නේ ඒක. ඊට පස්සේ දැන් කියලා දුන්න සරණ සීලයෙහි පිහිටන්න. සරණ සීලය කිව්වේ තිසරණ සහිත පන්සිල් රකින්න දැන් පුරුදු වෙන්න ඔබතුමා. පුරුදු වුණා. කාලයක් ගියා. ස්වාමීනි දැන් මට පන්සිල් ටික රැක ගන්න පුළුවන් හොඳට. කොච්චර වටින බෞද්ධයෙක් වෙලාද බලන්න. දැන් මොකද්ද ස්වාමීනි කරන්න ඕනේ? උන්වහන්සේ දේශනා කළා පසළොස්වක පෝයටයි මාසේ පෝයටයි එහෙනම් අටසිල් සමාදන් වෙන්න පුරුදු වෙන්නකෝ. පෝයට සිල් ගන්න. ඒ කාලේ සමහර අය සිල් ගත්තේ පන්සලට ගිහිල්ලාම නෙමෙයි. සමහර පන්සල් වල ওই සිල් ගන්න වැඩපිළිවෙලක් බුද්ධ කාලේ තිබිලත් නෑ සමහර පන්සල් වල. මිනිස්සු ගෙදරම ඉඳනු සිල් ගත්තා. නමුත් පස්සේ කාලේ වෙනකොට පන්සලට ගිහිල්ලා සිල් ගන්න පුරුදු වුණා. ඒකත් හරි වටිනාකමක් තියෙනවා. අතහරිනවනේ ගෙදර එදාට හරි. ඉතින් අටසිල් සමාදන් වෙන්න දැන් එහෙනම් ඔබතුමා පුරුදු වෙන්න. පුරුදු වුණා අටසිල් සමාදන් වෙන්න. තව කාලයක් ගිහිල්ලා ඇහුවා ස්වාමීන් දැන් මම පන්සිල් රකින්නත් පුරුදු වුණා, අටසිල් රකින්නත් පුරුදු වුණා, අඹදරුවන්ට සලකනවා. දැන් ළමයි ලොකු මහත් වෙලා දැන් ආවා විවාහ කටයුතු එහෙමත් ඉවරයි මේ දරුවන්ගේ. ස්වාමීනි දැන් මට කරන්න තව දෙයක් කියන්නකෝ. උන්වහන්සේ දේශනා කළා එහෙනම් දැන් දරුවෝ අතර මං වෙන්නෙත් නෑනේ, ඔක්කොම වැඩ කටයුතු ඉවරයිනේ. ඊළඟට මොකක් කියන්නද? මහාන වෙන්න කියලා කිව්වා. දැන් එහෙනම් අන්තිම කාලේ හරි මහාන වෙලා ඉන්න එක ගොඩක් වටිනවනේ. පැවිදි වෙන්න. පැවිදි වුණා. දැන් උන්වහන්සේට දැන් පැවිදි වුණාට පස්සේ ඉන්නවනේ ආචාර්ය උපාධ්‍ය කියලා ගුරුවරු දෙනමක් ඉන්නවනේ. ඉතින් ආචාර්ය උපාධ්‍ය කියලා ගුරු ස්වාමින් වහන්සේලා දෙනමක් ඉන්නවා. ඉතින් මුන්වහන්සේට
ආචාර්ය බවට පත් වුණේ අභිධර්මය ඉගෙන ගත්ත ස්වාමින් වහන්සේ කෙනෙක්. අභිධර්ම ආචාර්ය කෙනෙක්. උපාද්‍ය බවට පත් වුණේ විනය පිළිබඳ ඉගෙන ගත්ත විනය පිටක ඉගෙන ගත්ත ස්වාමින් වහන්සේ කෙනෙක්. ආචාර්යයන් වහන්සේ හමුවෙන හැම වෙලාවකම අභිධර්මය ගැන කියලා දෙනවා. උපාධ්‍යයන් වහන්සේටවත් පිළිවෙත් කරන්න වඳින්න පුදන්න ගියාම උන්වහන්සේ මෙන්න මෙහෙමයි ඉන්න ඕනි, මේවා කරන්න ඕනි, මේවා කරන්න හොඳ නැහැ කියලා විනය පිටකය ගැන කියලා දෙනවා. ඉතින් මේ වයසට ගිහිල්ලා මහාන වෙච්ච කෙනෙක්නේ අර ලොකු අතු නමන්න ටිකක් අමාරුයිනේ. ওই වැඩි හිටි අය මහාන වුණාම අනික් අය අවවාද අනුශාසනා කරනවට එච්චර කැමති නෑ. මොකද ගුරු හාමුදුරුවෝ තරුණයිනේ. එයා වයස වුණාට ඒ අවවාද අනුශාසනා දෙනවට කැමති නෑ. මේ මගේ ළමයි වගේ මුන් මොනවද දන්නේ කියලානේ හිතන්නේ. මුන් මොනවද දන්නේ මම මේ හොඳ අවබෝධයක් ඇතුව හොඳ අත්දැකීම් ඇතුව මේ ජීවිතය පිළිබඳ හොඳ වැටහීමක් ඇතුව ආපු කෙනෙක් මේ ගෙවල් දොරවල් හදලා දරුමුණු බුරන් හදලා ඒවා කොහොම පිළිවෙලක් කරලා හොඳ අවබෝධයෙන් ආවය. එහෙම නැතුව මේ සිවුරට ආස හිතිලා කටේකිරි සුවඳ යන්න ඉස්සෙල්ලා මහාන වෙච්ච අය නෙමෙයි. මෙයාලා මොනවද දන්නේ. ඉතින් මහා වදයක් වුණා මේ අභිධර්මයයි ඊළඟට මේ විනයයි නිතරම කියලා දෙන එක උන්වහන්සේට මහා වදයක් බවට පත් වුණා. ඉතින් උන්වහන්සේ කල්පනා කළා මේකනම් මේ අතපය දිගෑර ගන්න තරම්වත් නිදහසක් නැති තැනක් නේ. ඇයි? හැම දෙයකටම විනය නීති තියෙනවනේ. බලන්න කෑම කනකොට දිවෙලියට දාන්න තහනම්. මිනිස්සු ඔක්කොම කන්නේ දිවෙලියට දාලානේ. බත් අනලා දිවෙලියට දාලා දිවෙන් තියලා කට ඇතුළට ගන්න. බුදුරජාන් වහන්සේ විනය නීතියක් දාලා තියෙනවා න ජීවහා නිච්චාරකම් බුංජිස්සාමි. දිවෙලියට දාන්න එපා. දිවෙලියට දාන්න නැතුව බත් එක කනලා කට ඇතුලෙන් තියලා කන්න ඕනේ. බුදුරජාන් වහන්සේ කාලේ දිවෙලියට දාලා කනවස් දානේ වළඳනවා සමහර අය කනවා කියන්නේ ඉතින් සාමාන්‍ය භාෂාවෙන්නේ. ඉතින් බුදුරජාණන් වහන්සේ භික්ෂූන් වහන්සේලාගෙන් ඇහුවා මේ මොකද මේ කෑම කන විදිහ? හරියට තලගොයි වගේනේ, ගෙම්බෝ වගේනේ. ගෙම්බොත් එහෙම දිවේ එළියට දාලා අර මැස්සෝ එහෙම දිවේ අලෝල ඇදලා ගන්නවා කට ඇතුළට. තලගොයත් එහෙමනේ කෑම කන්නේ. මොනවද මේ තලගොයි වගේ, ගෙම්බෝ වගේ, ගැරන්ඩි වගේ සංවරව කණ්ඩ පුරුදු වෙන්න. අන්න බලන්න ඉතින් කෑම කන එකත් වෙනවා. කණ්ඩ ගියාම අනණ්ඩ ගියාම මිනිස්සු කොහොමද කරන්නේ? හොඳට මොහොම දාලා මිර කර අනනවා. අත බැලුවොත් එහෙම මුළු අතේ මිදුල් ගෑවිලානේ. බුදුරජාණන් වහන්සේගේ දහම එහෙම බෑ. ඇඟිලි වල විතරයි ඉඳුල් ගෑවෙන්න පුළුවන්. අල්ලේ ඉඳුල් නැති වෙන්න ඕනේ. ඊළඟට ඉඳුල් ලතින් හැන්ද අල්ලන්න තහනම්. ඉඳුල් ලතින් කෝප්පේ අල්ලන්න තහනම්. ඒකට වම් අත පාවිච්චි කරන්න ඕනේ. එම නීතියක් තියෙනවා. ඊළඟට කෑම කනකොට සමහර අය කනකොට චපු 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 කියලා සද්ද ඇහෙනවා. ළඟ ඉන්න කෙනෙකුට දැනෙන්නේ බල්ලෙක් වතුර බොනවා වගේ, බල්ලෙක් කනවා වගේ. චපු චපු කාරක කියලා කියනවා. බුදුරජාණන් වහන්සේ ශික්ෂාපදයක් පැනවන්න චපු චපු කාරකම් බුංජිස්සාමි. ඔය චපු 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 කියලා තලුග ගහ වළඳන්න එපා. සද්ද ඇහෙන්නේ නැති වෙන්න හිමින් විකල වළඳන්න. ඊළඟට සමහර අය කනකොට ඔහේ පිළිවෙලක් නැහැ, ඔක්කොම ටික අනනවා. ඔක්කොම ටික ඇනුවට පස්සේ බලන්න බැලුවහම හරි අපිරිසිදුයිනේ. කාලා ඉතුරු කළොත් එහෙම ඔක්කොම අනලා තියෙන දෙයක් වෙන කෙනෙකුට කන්නවත් බෑනේ. දැන් නම් ඉතුරු කරපුව කන අඩුයි නමුත් දැනුත් ඉතින් ඔය යාළු එහෙම කනවනේ කැම්පස් එකේ එහෙම ඉතුරු කරපුව ටික කනවනේ. ඉතින් අන්න ඒක නිසා කනකොට වෑංජන තනින් තනින් පොඩ අරගෙන එක තැනකින් අනාගෙන හරියට බත් එකෙන් 4න් 1යි නම් කෑවේ හරියට කේක් ගෙඩියකින් රවුම් කේක් ගෙඩියක් කියලා හිතන්න ඒක 4න් කෑල්ලක් කපලා අරගෙන අයින් කළා වගේ කේක් ගෙඩිය එතකොට ඉතුරු ටික හොඳට තියෙනවා ලස්සනට අන්න ඒ වගේ බත් එක ඉතුරු වෙන්න කන්න ඕනේ. භාගයක් නම් කෑවේ භාගයක් කපලා අයින් කළා වගේ ලස්සනට ඉතුරු වෙලා තියෙන්න ඕනේ බත් ටිකත් එක්ක වෑංජන ටිකත් එක්ක. මේ උපදෙස් නම් හරියන්නේ. ඇවිදින කොටත් උපදෙස් දෙනවා වටපිට බලා යන්න එපා. අත් දෙක පද්ද යන්න එපා කොල්ලෝ වගේ.
ඉඳගත්තට පස්සේ සමහර වෙලාවට ගිහි ගෙදර ඉඳගත්තාම අපි අත් දෙකෙන් දනිස් දෙක බැඳගෙන ඉඳගන්නේ. ඒ කියන්නේ එක ගිහියට වැරද්දක් අඩුපාඩුවක් නේ. නමුත් පැවිද්දන්ට බුදුරජාණන් වහන්සේ ඒකත් අහනම් කළා. එහෙම වාඩි වෙන්න එපා පැවිද්දෝ. ගිහි අය කමන්නේ. ගිහි විදිහට මේ වැඩ කරන්න එපා පැවිද්දෝ වෙනම විදිහකට. අනේ මේකෙනම් අතක්වත් දික් කරන්න තැනක් නැහැ. මම නම් යනවා ගෙදර සිවුරු ඇරලා කියලා මේ භික්ෂුව තීරණය කළා. තීරණය කළා දැන් කලකිරීමටපත් වෙලා දැන් ද්වත්තිංසාකාරය සජ්ජායනා කරන්නේ නැහැ. භික්ෂුවක් වුණාම හැමදාම කරන්න දෙයක් තියෙනවා. මොකද්ද? ද්වත්තිංසාකාරය සජ්ජායනා කරන්න ඕනේ. ඒ කියන්නේ මේ කයෙහි අපිරිසිදු කෙස් ඇත, මේ කයෙහි අතිශයින් පිළිකුල් වූ පරම දුර්ගන්ධ වූ ලෝම කූප ඇත, මේ කයෙහි අතිශයින් පිළිකුල් වූ පරම දුර්ගන්ධ වූ නියපොතු ඇත, ඊළඟට මේ කයෙහි අතිශයින් පිළිකුල් පරම දුර්ගන්ධ වූ දත් ඇත, ඊළඟට සමක් ඇත අපිරිසිදු, ඊළඟට මස් තියෙනවා, මස් පිඬු 900ක් තියෙනවා අපිරිසිදුයි මේවා, ඊළඟට නහර 900ක් තියෙනවා ඊටාම අපිරිසිදුයි, ඇට 300ක් තියෙනවා ඇට කැබලි ඊටාම අපිරිසිදුයි, ඇට කෝටු ඇතුලේ ඇට මිදුළු කියලා හඳුන්වනවා නොදිරපු කොටස ඊටාම අපිරිසිදුයි, වකුගඩුව තියෙනවා ඊටාම අපිරිසිදුයි, හදවත ඊටාම අපිරිසිදුයි, අක්මාව liver එක කියලා කියන්නේ අක්මාව අපිරිසිදුයි. ඒ වගේම මේකේ හදවතයි පෙනහළුයි වසා සිටින සිවියක් වගේ දුහුල් රෙදි කඩක් වගේ කොටසක් තියෙනවා දලඹු සිවිය කියලා අපිරිසිදුයි ඒ දලඹු සිවිය. ඊළඟට අග්න්‍යාසය ඇලදිව කියලා හඳුන්වනවා ඒ අග්න්‍යාසය අපිරිසිදුයි. ඊළඟට පෙනහළු දෙක ඊටාම අපිරිසිදුයි. මේ ශරීරයෙහි බඩවැල ඊටාම අපිරිසිදුයි. බඩවැල 21 තැනකින් නැමිලා තියෙනවා. නැමිච්ච තැන් වලින් ආර දිගෑරෙන්නේ නැති වෙන්න වගේ බැඳලා වගේ තියෙනවා ස්වභාවික ඒවට කියන බඩවැල් බන්ධන ඊටාම අපිරිසිදුයි. ඊළඟට ආමාශයේ තියෙනවා කෙල එකතු වෙච්ච, ජලය එකතු වෙච්ච, පිත එකතු වෙච්ච, අනල අපිරිසිදු වෙච්ච, විකල අපිරිසිදු වෙච්ච බලුවමනයක් වගේ ආහාර, දිරවපු නැති ආහාර, නොදිර වූ ආහාරය ඊටාම අපිරිසිදුයි. මේ කයෙහි බඩවැලේ කෙලවර අසූචි තියෙනවා වැසිකිලි වලක වගේ ඊටාම අපිරිසිදුයි. ඊළඟට මේ ශරීරයෙහි පිත තියෙනවා ඊටාම අපිරිසිදුයි. ශරීරයේ සෙම තියෙනවා ඊටාම අපිරිසිදුයි. මේ ශරීරයෙහි තුවාලයක් ඇදුනහම ලේ නරක් වෙලා සැරව හැදෙනවා ඊටාම අපිරිසිදුයි. ඒ වගේම ශරීරයේ නහර තුල දුවන ලේ තියෙනවා ඊටාම අපිරිසිදු පිළිකුල් දෙයක්. ඒ වගේම මේ ශරීරයෙහි දාඩිය වැක්කිරෙනවා මේ දහඩිය අපිරිසිදුයි. ඒ වගේම මේ ශරීරයෙහි මේ හැමට යටින් මස් වලට උඩින් හැමයි මසුයි අතර කහපාට මේද තෙල් තට්ටුවක් තියෙනවා ඊටාම අපිරිසිදු එකක්. ඊළඟට මේ ශරීරයේ ඇස් වලින් කඳුළු වැක්කිරෙනවා ඊටාම අපිරිසිදුයි. ඒ වගේම මේ ශරීරේ හැමත් එක්කම තෙල් තියෙනවා බුරුණු තෙල් කියලා හඳුන්වන්නේ මේ බුරුණු තෙල් ඊටාම අපිරිසිදුයි. ඒ වගේම කේලෝ කෙල ඊළඟට සොටු තියෙනවා නාසයෙන් වැක්කිරෙන. ඊළඟට මේ හන්දි හැම එකකම ක්‍රියාකාරීත්වයේ පහසු වෙන්න ජෙල් එකක් තියෙනවා සඳ මිදුළු කියලා. ඒක ඊටාම අපිරිසිදුයි. ඒ වගේම මුත්‍රාසේ මුත්‍රා තියෙනවා අපිරිසිදුයි. ඔළුව ඇතුලේ හිස් මොළ තියෙනවා අපිරිසිදුයි. මෙන්න මේ ටික තමයි හරියටම කිව්වොත් දෙතිස් කොටස් 32ක් ඔය කිව්වේ. ඉතින් මෙන්න මේක හැමදාම හිතන්න සජ්ජායනා කරන්න ඕනි භික්ෂුව. ද්වත්තිංසාකාර සජ්ජායනය හැම භික්ෂුවක්ම කරන්න ඕනේ. ඇයි? ගෙදර ඉන්නවා වගේ නෙවෙයිනේ අනුන්ගෙන් ජීවත් වෙන්නේ. ඉතින් අනුන්ගෙන් ජීවත් වෙනකොට හැමදාම පිණ්ඩපාත ගියත් ඉතින් ගෙවල් 7-8කට ගියහම සමහරට ව්‍යංජන 7-8ක්නේ. දාන ගෙනවටත් වඩා හොඳට හම්බ වෙනවා. දාන ගෙනාවත් ව්‍යංජන 4-5ක්. අනේ මුන්වහන්සේලාට දාන දෙනකොට පිළිවෙලකට දෙන්න ඕනි. මී කිරි ටිකක් ගෙනියනවා. පැණි ටිකක් ගෙනියනවා. කෙසෙල් ගෙඩියක් හරි ගෙනියනවා. කේක් ගෙනියනවා.
මේ හොඳ ආහාර පාන ගත්තට පස්සේ ඉතින් ඇඟවල් හොඳට හැදිලා එනවා. ඇඟවල් හැදිලා එනකොට කෙලෙස් වැඩි වෙනවා, හිත තුල ආසාවල් වැඩි වෙනවා. ශරීරේ හැදෙන්න ආසාවල් වැඩිනේ. මොකද ආහාර වලට අපි රසය කියලා කියනවා. ඉතින් රසය නිසා ශරීරේ ලේ වර්ධනය වෙනවා. ලේ හැදෙන්නේ රසය නිසානේ. ආහාර වලින් තමයි ලේ හැදෙන්නේ. රස ධාතුවෙන් ලේ ධාතුව හැදෙනවා. ලේ ධාතුව නිසා ඊළඟට මස් ධාතුව හැදෙනවා. ශරීරේ මස් හැදෙනවා ඊට පස්සේ ලේත් උපයෝගී කරගෙන. මස් ධාතු නිසා ඊළඟට ඇට ධාතු හැදෙනවා. ඇට සැකිල්ල හොඳට ශක්තිමත්ව හැදෙනවා. ඇට ධාතු නිසා ඇට ඇතුලේ තියෙන ඇට ලොඳ, ඇට මිදුළු කියලා කියන්නේ ඇට ඇතුලේ කොටසේ ටික හැදෙනවා. ඇට මිදුළු ධාතුව හැදෙනවා. ඇට මිදුළු ධාතුව නිසා මේදස් හැදෙනවා. මේදස් කිව්වේ මේදය නෙමෙයි, කොලෙස්ටරෝල් නෙමෙයි, තෙල් නෙමෙයි. අර නිකන් හොඳ ජවයක්, ශක්තියක්, බලයක් වගේ එකක් හැදෙනවා. මේදස් ධාතුව නිසා ඊළඟට සුක්‍රාණු ධාතු කියන්නේ සෞම්‍ය ධාතු කියලා හඳුන්වන්නේ ඒක හැදෙනවා. මේ තමයි සප්ත ධාතු. මේ ධාතු හතෙන් තමයි මුළු ශරීරයම දරාගෙන ඉන්නේ. ඉතින් එතකොට ආසාවල් එහෙම වැඩි වෙනවා. හොඳට ආහාර පාන ගන්නකොට සුඛෝපභෝගී විදිහට. ඉතින් ඒ භික්ෂුව ශරීරයෙන් ලස්සනට හිටියට සිවුර දරාගෙන කෙස් ටික බාගෙන බිම බලාගෙන රහතන් වහන්සේ කෙනෙක් වගේ හිටියට සමහර විට ගිහි ගෙදර ඉන්න කෙනෙකුටත් වඩා කෙලෙස් වැඩි වෙන්න පුළුවන් හිත තුළ. හුදකලාව ඉන්නේ, වැඩක් පොලක් නැහැ. සමහර විට ගිහියාට නම් ඔය හැමදේම හිතන්න වෙලාවල් නැහැනේ. කාර්ය බහුලත් එක්ක ඒවට ටික වෙලාවයිනේ තියෙන්නේ. උදේ නැගිට වෙලේ ඉඳන් මැෂින් එකක් වගේ වැඩ කරන්න තියෙන හන්ද ගොඩක් වෙලාව නැහැනේ. කෙලෙස් වැඩි වෙන්න පුළුවන්. අන්න ඒක නිසා ද්වත්තිංසාකාරය මෙනෙහි කරන්න ඕනි. පිළිකුල් භාවනා වඩන්න ඕනේ. දැන් මේ භික්ෂුව ද්වත්තිංසාකාරය මෙනෙහි කරන්නේ නැහැ. ඉතින් දුකෙන් ඉන්න නිසා ශරීරය දුර්වරණ වුණා. ශරීරය වැහැරිලා ගියා. අලසකම ඇති වුණා. නහර මතු වුණා. ඊළඟට ශරීරය කසන්න පටන් ගත්තා. ඔය මානසික පීඩනයක් ඇති වුණාට පස්සේ එක ලක්ෂණයක් තමයි ශරීරය කසනවා. තනින් තන කසනවා. මානසික පීඩාවෙන් ඉන්න කෙනා නිතරම ඔය කකුල හරි, කොන්ද හරි, පිටිපස්ස හරි, කොහේ හරි නිතරම කහනවා නිතර. එක ලක්ෂණයක් යා මේ හරි නොසන්සුන් පීඩනයකින් ඉන්නවා කියලා පෙන්වන්න. නැත්තම් සමහර අය නිතර අත හොදන්න පටන් ගන්නවා. දැන් නම් මානසික රෝගයක් හැදුනා වගේම නිතර අත හොදන්න ඕනේ. මොකද්ද මේ වෛරස් එකක් තියෙනවලුනේ ලෝකෙන් පැතිරෙන. ඒක නිසා දැන් අනිවාර්යෙන් අත හොදන එක නිතර කරන්න ඕනේ. එහෙම නැතුව නිකම් මානසික රෝග තියෙන අයත් නිතර හොඳට අත හොදනවා. ඇඟිලි කරු කසනවා යාට. දොර වහලා හිටන් ආයෙසරයක් බලනවා දොර ලොක් කළාද? දොරේ ලොක් එක දැම්මද? සොයිබේ දැම්මද? ආයෙත් ගිහින් බලනවා පොඩ්ඩක් ආපහු හැරිලා. මේ මානසික රෝග තියෙන අයගේ එක ලක්ෂණයක් ඒක. අන්න ඒක නිසා මේ ස්වාමින් වහන්සේගෙත් එහෙමයි. දැන් ඇඟ තනින් තන කසනවා. හිටගත්තාම ඔහේ හිටගෙන ඉන්නවා ටික වෙලාවක්. ඉඳගත්තාම වැඩි වෙලා ඔහේ ඉඳන් ඉන්නවා නිකන්. ඒ වගේම බලාගත්තාම ඔය පැත්තම බලාගෙන කල්පනා කරනවා. අනිත් ස්වාමින් වහන්සේ ලැහුවා මේ මොකද? කිව්වා මට දැන් මේ කලකිරිලා තියෙන්නේ. ඇයි කලකිරිලා තියෙන්නේ? අනේ ආචාර්යයන් වහන්සේ හම්බුනහන් අභිධර්මයේ ගැන කියනවා මෙලෝදියක් තේරෙන්නේ. උපාධ්‍යයන් වහන්සේ හම්බුනහම විනය ගැන කියනවා. ඒ කියනවා කරන්න බෑ. එහෙම ගියොත් අතක් පයක් දිගාරින්නවත් වෙන්නේ නැහැ. ගෙදර හිටියා වගේ කණ්ඩවත් නිදහසක් නැහැ. යන්න එන්න නිදහසක් නැහැ. දැන් නම් එපා වෙලා හොඳටම. ඊට පස්සේ මේ ස්වාමින් වහන්සේලා ආචාර්ය උපාධ්‍ය දෙනමට කිව්වා. මෙන්න ඔබ වහන්සේලාත් ගැන දැන් කලකිරලා මේ ස්වාමින් වහන්සේ සිවුරු ඇරලා යන්නම තීරණය කළායි තියෙන්නේ. ආචාර්ය උපාධ්‍යයන් වහන්සේ කිව්වා අපි බුදුරජාණන් වහන්සේ හමු වෙලා කතා කරමුකෝ. තථාගතයන් වහන්සේ ළඟට එක්කගෙන ගියා. තථාගතයන් වහන්සේ ඇහුවා මහණෙනි ඇයි මේ භික්ෂුවකුත් එක්කගෙන? ස්වාමීනි මේ අපේ ශිෂ්‍යයා. උන්වහන්සේට ශාසනය එපා වෙලා ගෙදර සිවුරු ඇරලා යන්න කල්පනා කරනවා. ඉතින් බුදුරජාන් වහන්සේ ඇයි භික්ෂුව ශාසනය එපා වෙලා තියෙන්නේ? අනේ ස්වාමීනි අතක්වත් දිග හරින්න විදිහක් නැහැ.
අතක් පයක් දිග හැර ගන්න බෑ. පුදුම නීති ගොඩක් නේ තියෙන්නේ විනය නීති කියලා. උපාධ්‍යයන් වහන්සේ ළඟට ගියොත් විනය නීති හැම වෙලේම කියලා දෙනවා. බලන හැටි කියනවා, කන හැටි කියනවා, අනන හැටි කියනවා, ඇවිදින හැටි කියනවා, ඉඳ ගන්න හැටි කියනවා, අත් දෙක තියාගන්න හැටි, කකුල් දෙක තියාගන්න හැටි. මේ මොන වදයක්ද ස්වාමීනි? ආචාර්යයන් වහන්සේ හම්බ වෙන්න ගියොත් ඉවරයි අභිධර්මය කියනවා. තේරෙන්නේ නැහැ කිසිම දෙයක්. හරිම ගැඹුරුයි ස්වාමීනි. මේ ශාසනයේ කිසිම නිදහසක් නැහැ. මම ගෙදර යන්න තීරණය කළා. ඉතින් බුදුරජාණන් වහන්සේව භික්ෂුව ටික දවසකට ඔය ඔක්කොම නවත්තන්නකො එහෙනම්. අභිධර්මයේ ඉගෙන ගන්න එකත් නවත්තන්න. විනය ඉගෙන ගන්න එකත් නවත්තන්න. එක දෙයක් කරන්නකො. ඇහුව මොකද්ද? හොඳට හිත විතරක් රැකගන්නකො ටික දවසක් හොඳට. තමන්ගේ හිත හොඳට ආරක්ෂා කරගන්න, කෙලෙස්සෙන්නේ නැතුව හිත විතරක් හොඳට ආරක්ෂා කරගන්න පුළුවන් දෙයක කරන්න ඕන නමට කියලා ඇහුවා. එහෙමයි ස්වාමීනි. ඒ අවස්ථාවේ තථාගතයන් වහන්සේ එහෙනම් හිත රැකගන්න කියලා ලස්සන ගාථාවක් දේශනා කළා. සුදුද්දසං සුනිපුනං යත්තකාම නිපාතිනං චිත්තං රක්ඛේත මේ ධාවී චිත්තං ගුත්තං සුඛාවහං. ඒ තමයි ගාථාව. සුදුද්දසං සුනිපුනං යත්තකාම නිපාතිනං චිත්තං රක්ඛේත මේ ධාවී චිත්තං ගුත්තං සුඛාවහං. පළවෙනි අපි දැන් බලමු මේ ගාථාවේ තේරුම. සුදුද්දසං කියන්නේ දැකීමට ඊටාම අපහසුයි. තවත් කිව්වොතින් දැකීමට නොහැකි. සමහර ඒවා අපහසුයි කියන්නේ පුළුවන් නේ දකින්න. මේක දැකීමට නොහැකි නිසායි අපහසු කියන්නේ. හිත දකින්න බෑ. හිත දකින්න බැරි ඇයි? මෙතෙන්දි හිත දකින්න බෑ කියලා කියන්නේ හිත ඇහෙන් දකින්න බෑ. ඇස් දෙකෙන් දකින්න බෑ. හිත විද්‍යානුකූල උපකරණයක් දියුණු කරලා උපකරණයකින් දකින්න බෑ. දැන් අපිට හිතෙන්න පුළුවන් විද්‍යාව දියුණු වෙච්ච දවසක හිත දැක ගන්න පුළුවන් වෙයි කියලා. විද්‍යාව උපකරණ දියුණු කළාට හිත දකින්න බෑ. මොකද දකින්න බැරි? සිත කියන්නේ අරූපී ධර්මයක්. අරූපී ධර්මයක් කියලා කිව්වේ සිතට රූපයක් නැහැ. රූපයක් නැහැ කියලා කිව්වේ මේ සිත හැදලා තියෙන පරමාණු වලින් නෙමෙයි. පරමාණු වලින් හැදලා තිබ්බනම් විද්‍යා උපකරණ වලින් දැනගත්ත හැකිනේ. ඊළඟට පරමාණු හැදෙන්න ඕන නියුට්‍රෝන, ප්‍රෝටෝන, ඉලෙක්ට්‍රෝන එහෙම කියලා කොටස් තිබුණේ. ඔයන් හැදලා තියෙන විද්‍යානුකූල උපකරණ වලින් දකින්න පුළුවන් නේ. ඊටත් එහා පරමාණු දැන් 119කටද කොහෙද බෙදෙනවනේ ඉස්සර වගේ නෙවෙයි. ඉස්සරනේ ඔය කොටස් තුනකට බෙදුවේ. ඒවැයිනුත් නෙවෙයි හැදලා තියෙන්නේ. හිත තුල කිසිම ද්‍රව්‍යමය පදාර්ථයක් නැහැ. ද්‍රව්‍යමය පදාර්ථයක් නැති හන්දා විද්‍යාව කොච්චර දියුණු වුණත් ලෝකේ විද්‍යාවට හිත දැකිය නොහැකි කවදාවත්ම. විද්‍යාවට දකින්න පුළුවන් උපකරණයකින් දකින්න පුළුවන් දෙයක් විතරයි. හිත නිසා හිතනකොට වෙන දේවල් විද්‍යාවට දැක ගන්න පුළුවන් වෙයි. හිතනකොට මොලේ මොකද වෙන්නේ, එන්සයිම් මොකද වෙන්නේ, එහෙම දැක ගන්න පුළුවන් වෙයි. හිතනකොට වෙන දේ. නමුත් ඒක හිත නොවේයි. හිතන විට ඇති වෙච්ච ප්‍රතිඵලයක්. ශාරීරික වෙනස් වීමක් එන්සයිම් වල හරි මොනවේ හරි වෙනස් වීමක් මොලේ හරි මොකක හරි වෙනස් වීමක් දැක ගන්න පුළුවන් වෙයි විද්‍යාවට. දැනටත් පුළුවන් ඇති, අනාගතෙත් පුළුවන් වෙයි ඊට වඩා දියුණුවට. නමුත් සිතනම් කිසි කලක දැකිය නොහැකිමයි. ඒ නිසා කියන සුදුද්දසං දකින්න බැරි. එහෙනම් අර ද්‍රව්‍යමය පදාර්ථයකින් හිත හටගෙන නැත කියන නිසයි. ඊළඟට කියන සුනිපුනං කියලා. සුනිපුනං කියලා කියන්නේ ඊටාම සියුම් වූ දෙයකි. ඊටාම සියුම් කියලා කියන්නේ හිතා ගන්නවත් බැරි වගේ එකක්. එච්චර සියුම් එකක්. ඇත්තටම හිත කියන්නේ මොකද්ද කියලා හිතා ගන්නවත් බෑ වගේනේ. එච්චරට අමුතුම ගැඹුරුම නොතේරෙන අපි හැමෝම ළඟ තියෙන නමුත් අපි කාටවත් අල්ලගන්න බැරි බොහොම ගැඹුරු දෙයක් තමයි මේ හිත කියලා කියන්නේ. ඒක හිතා ගන්නවත් බැරි තරම් ගැඹුරු එකක් ඇත්තටම.
දැන් අපි දැකලා තියෙනවා චිත්‍ර බණ්ඩ චිත්‍ර කොච්චර ලස්සනද කියලා. ඔය බුද්ධ කාලේ චිත්‍රයක් තිබ්බා. ඒක කූඩුවක් ලස්සන අටපට්ටම් වගේ ලොකු කූඩුවක් උසට හදලා ඒක එක එක කොටුවල එක එක චිත්‍ර අඳිනවා. ලස්සන චිත්‍ර අඳිනවා. ඇඳලා හිටන් ඇතුලේ ආලෝකයක් පත්තු කරලා මිනිස්සු ලණුවක් ඔතලා හිටන් ඒ ලණුව ඇදලා ඒක කරකවනවා. කරකවනකොට ඉතින් අර ලස්සනට චිත්‍ර කොටුවෙන් කොටුව පෙන්නනවා. පේනවා අර ඒක ඇතුලේ ලයිට් එකක් පත්තු කරනකම් පේන්නේ. ලයිට් එකක් කිව්වේ ඒ කාලේදී විච්ච මොකක් හරි ක්‍රමයක්. ඊළඟට ඒ කාලේ තව එකක් තිබ්බා. චිත්‍ර ගොඩාක් කැඳලා කාටුන් වගේ එකක් පෙන්නවා. දැන් කාටුන් දැන් නම් ඉතින් කම්පියුටරෙන් දුවවන්න පුළුවන්. ඉස්සර නෑනේ එහෙම. ඉස්සර දැන් අතක් දිගහරින එකක් නම් අත මෙහෙම නමන් ඉන්න අත නම් දිගන්න ඉස්සලා අත නමන් ඉන්න වඳින්න ඕනේ. ඊට පස්සේ අත දශමයක් එහෙට ගියා අඳින්න ඕනේ. ඊට පස්සේ ඊළඟට අත තියෙන හැටි අඳින්න ඕනේ. ඊට පස්සේ මෙහෙම වෙලා අඳින්න. ඊට පස්සේ අත දිගහැරි අඳින්න ඕනේ. ඊට පස්සේ මේ චිත්‍ර පෙළ වේගෙන් පෙන්නනවා කැමරාවට. එතකොට තමයි අත දිගහරිනවා පේන්නේ. එහෙමනේ ඉස්සර කාටුන් ඉතින් දුවන පනින හැම එකම ওই විදිහට අඳින්න ඕනේ. චිත්‍ර ගොඩාක් අඳින්න ඕනේ කාටුන් එකක් නිර්මාණය කරන්න. හරි අමාරු වැඩක්. දැන් නම් කම්පියුටරෙන් ඒව ඔක්කොම කළ හැකි. චිත්‍ර අඳින්න නැතුව චිත්‍රත් හොයාගත්ත හැකි යාටම ඕනි නම්. ඉතින් අනේ කාටුන් වගේ චිත්‍රයක් තිබ්බා ඒ කාලේ. ඒකට නම් මිනිස්සු හරිම කැමති. ඒක මිනිස්සු ගොඩාක් ආවේ ඒ කාලේ ඒක බලන්න. ඒකට මිනිස්සු කිව්වේ චරණ චිත්‍රය කියලා. ඒ බුද්ධ කාලේ තිබිච්ච ඒ කාටුන් වගේ පෙන්නපු ක්‍රමයට කිව්වේ අර එකපාරට පෙන්නන ක්‍රමයක් තියෙනවා. අර තිරයක් ඇතුළේ ඉඳන් ඒක පෙන්නන්නේ. එළියට නමුත් ඒක ලස්සනට පේනවා. එක මිනිස්සෙක් කරලා පෙන්නන එක මේකට කිව්වේ මිනිස්සු චරණ චිත්‍රය කියලා. චරණ චිත්‍රය කියන්නේ ඇවිදින චිත්‍රය. ඇයි අර කාටුන් වල ඇවිදිනවා පෙන්නන ඕනේ චිත්‍රවලින්. මේක චරණ චිත්‍රය කියලා ඒ කාලේ හරීම ප්‍රසිද්ධයි. මිනිස්සු කිව්වා මේක නම් පුදුම චිත්‍රයක් කියලා. බුදුරජාන් වහන්සේ දේශනා කළා මෙන්න මෙහෙම. මහණෙනි උන්වහන්සේ දවසක් භික්ෂූන්ට කියන මහණෙනි චරණ චිත්‍රය දැක තිබේද? ස්වාමීන් වහන්සේලක ඔව් ස්වාමීනි. මහණෙනි චරණ චිත්‍රයේ විචිත්‍රයි. මහණෙනි චරණ චිත්‍රයේ විචිත්‍ර වී ඇත්තේ හිතේ විසිතුර නිසායි. දැන් බලන්න මේක හදලා තියෙන්නේ කවුද? හිතනේ. කාගේ හරි හිතක්නේ මේක මෙහෙම කරන්න ඕනේ මෙහෙම කරන්න ඕනේ කියලා හදලා තියෙන්නේ. එහෙනම් චරණ චිත්‍රයට වඩා විචිත්‍රයි හිත. අපිට චරණ චිත්‍ර ඕනි නෑ ටීවී එක හිතන්න. පුදුම එකක් නේ. විනාඩියක් ඇතුළත ඒත් ෆොටෝ ටිකක් මේ චලනය වෙනවා පෙන්වන්නේ. දැන් නම් කොහොමද දන්නේ ඉස්සර තප්පරයකට ඡායාරූප 28ක් තමයි මේ පෙන්නුම් කරන. දැන් ඊට වඩා දියුණුයි මං හිතන්නේ තාක්ෂණේ. තප්පරයකටත් වඩා පොඩි තප්පරයක් වගේ කාලෙක ඡායාරූප 28ක් විතර මේ පෙන්වන්නේ. එකපාරට සෙනිකව මේ ඇවිදිනවා ක්‍රියාත්මක වෙනවා. ඒකත් මේ ෆොටෝ ක්‍රමයක් තමයි දැනටත් මේ ස්වභාවික දෙයක් විදිහට පෙන්වන. දැන් නම් ගොඩාක් දියුණුයිනේ තාක්ෂණේ. ඉතින් ඒක හරි පුදුම නිර්මාණයක් නේ. මේ නිර්මාණය ඊට වඩා විචිත්‍රයි මේක හදපු මිනිස්සයාගේ නිර්මාණය. මුලින්ම හදපු කෙනාගේ. ඊට පස්සේ වැඩි දියුණු කරපු අයගේ හිත ඊටත් වඩා විචිත්‍රයි. එන ලෝකේ විචිත්‍ර හැම දෙයකටම වඩා හිත විචිත්‍රයි කියලා තේරුම් ගන්න. ඉතින් ඒක නිසා කියනවා සුනි පුණං කියන්නේ තාම සියුම් කියන්නේ ඒකයි. තේරුම් ගන්නත් බැරි තරම් සියුම්. ඊළඟට උන්වහන්සේ දේශනා කළා යත්ත කාම නිපාතිනං. හිත කැමැති අරමුණක වැටෙන ස්වභාවයෙන් යුක්තයි. ඒ කියන්නේ තමන් කැමැති දෙයක් ගන්නවා හිත. ගන්නවා කියන්නේ තමන් කැමැති දෙයක් ගැන හිතනවා. ඒක සුදුසු දෙයක් වුණත් ඒක ගැනත් හිතනවා. ඒක නුසුදුසු දෙයක් වුණත් ඒක ගැනත් හිතනවා. හොඳ දෙයක් වුණත් හිතනවා, නරක දෙයක් වුණත් හිතනවා, ගැළපෙන දෙයක් වුණත් හිතනවා, නොගැළපෙන දෙයක් වුණත් හිතනවා. බලන්න සමහර විට සමහර ළමයි එහෙම තමන්ට නොගැළපෙන කෙනෙක් පුතෙක් තමන්ට නොගැළපෙන තරුණයෙක් ගැන හිතනවා. හිත කැමැතිනේ යත්ත කාම නිපාතිනං. අම්මා කැමති නෑ, තාත්තා කැමති නෑ, පවුලට ගැළපෙන්නේ නෑ. නමුත් එයාගේ හිත කැමතිනේ ආ එක ගැන හිතනවා. අන්න ගැළපෙන දේ, නොගැළපෙන දේ, හොඳ දේ, නරක දේ ඒව මුකුත් වැඩක් නෑ. තමන් මොකද්ද කැමති ඒ දේ ගැන හිතන ස්වභාවයක් හිතේ තියෙනවා.
ඒක හිතේ හැටි. ඒක යත්තකාම නිපාතිනං. ඊළඟට දේශනා කළා චිත්තං රක්ඛේත මේ ධාවේ. නුවණැත්තෝ සිත රකින්නවා. නුවණැත්තෝ හිත රකින්නවා. හිත රකින්නවා කියලා කියන්නේ මේ ජීවිතය කියන්නේ ස්කන්ධ, පංච උපාදානස්කන්ධ, ධාතු, පඨවි ආපෝ තේජෝ වායෝ, ඇස කන නාසය දිව ශරීරය මනස කියන ආයතන. මෙන්න මේවා ගැන කිසිම දෙයක් නොදත් අඥාන පෘථග්ජනයා තමන්ගේ හිත රැක ගැනීමට අපොහොසත් අදක්සයි. මේවා පිළිබඳ හොඳට ඉගෙන ගත්ත සත්පුරුෂයා සීලය රකිමින්, සමාධිය වඩමින්, ප්‍රඥාව වඩමින් හිත හොඳට ආරක්ෂා කරගන්නවා. චිත්තං ගුත්තං සුඛාවහං. සිත රකින්න විට සිත රැකීමෙන් සැප ලැබෙනවා කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කළා. දේශනාව අවසානයේහි මේ ස්වාමින් වහන්සේ සෝතාපට්ටි ඵලයට පත් වුණා. බොහෝ දිනාටත් සෝවහන් ආදී මාර්ගඵල අවබෝධ කර ගැනීමට ඒකාන්තයෙන්ම මේ දේශනාව උපකාර වුණා කියලා මෙහි සඳහන් වෙලා තියෙනවා. සදහවත් පින්වත්නි, මේ හෝරාවක කාලය පුරාවටම විශේෂයෙන් ඕනෑම මිනිසෙකුට කය සකස් කරන්න පහසුයි. හැබැයි අපහසුම කාර්යය හිත සකස් කරන එක. එයත් ධර්මයකට යටත්ව ධර්මානුකූලව හිත සකස් කරන්න අපහසුයි. ඒ ධර්මානුකූලව හිත සකස් කිරීම පිළිබඳව ලෞතර බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාළ දහම් මඟ මේ සදහම් සාකච්ඡාවේදී අද දවසේ මේ හෝරාවක කාලය පුරාවට අපගේ පින්වත් ස්වාමීන් වහන්සේ පැහැදිලි කරලා දෙන්නට, අපට උගන්වා දෙන්නට යෙදුනේ. මේ උතුම් සදහම් කතිකාව සිදු කරන්නට වැඩමවා වදාළේ බියගම කොට්ටුන්න කල්යාණි මාවතේ ධම්මදස්සී බෞද්ධ මධ්‍යස්ථානාධීශ්වර ත්‍රිපිටකාචාර්ය සද්ධර්මාචාර්ය අවසරයි පූජනීය දොළොස්වල උදිතදීර ස්වාමීන් වහන්සේ. උන්වහන්සේටත් මේ මහෝත්තම ධර්ම දානමය කුසලය නිදුක් නිරෝගී සුව පිණිස, දීර්ඝායුෂ පිණිස, ඊ타ම ඉක්මන් භවයක උතුම් සසර විපතින් නිදහස් වීම පිණිසම හේතු වේවා කියන ප්‍රාර්ථනාව අපි සිදු කරමු. අද දවසේ මේ උතුම් සදහම් කතිකාව සඳහා දායකත්වයේ දරනු ලබන්නේ ඔස්ට්‍රේලියාවේ සිඩ්නි නුවර පදිංචි නිරන්දිකා වනිගසේකර මැතිනිය සහ සුපුන් සෙනවිරත්න මැතිතුමන් ප්‍රධාන පිරිසයි. ඒ පින්වත් හැම දෙනාටම පුණ්‍යානුමෝදනාවන් සිදු කරන්නට, ආශිර්වාදයන් සිදු කරන්නට අපගේ පූජනීය ස්වාමින් වහන්සේට ඊටාම ගෞරවයෙන් නමස්කාර පූර්වක ආරාධනා කොට සිටිනවා. සුපින්වත් හැම දෙනාටම උතුම් තෙරුවන් සරණයි. අද ඊටාම සද්ධාවෙන්, ගෞරවයෙන් උදාර පින්කමේ දායකත්වයේ ඔස්ට්‍රේලියාවේ සිඩ්නි නුවර පදිංචි නිරන්දිකා වනිගසේකර මහත්මිය සුපුන් සෙනවිරත්න මහත්මයා බොහෝම සතුටටපත් වෙන්න මහේ ශාක්‍ය පිනක් ඒ පින්වතුන් සිදු කරගත්තේ. විශේෂයෙන් පුතා වන කවින් දිහෙල සෙනවිරත්න පුතාගේ පළමු ජන්මදිනය නිමිත්තෙන් පුතාට ආශිර්වාද කරනවා. ඒ කවින් දිහෙල සෙනවිරත්න පුතා තෙරුවන් ගුණ බලයෙන්, දෙවියන්ගේ ආශිර්වාද බලයෙන්, මේ පින් බලයෙන් නිදුක් වේවා, නිරෝගී වේවා, සුවපත් වේවා, දීර්ඝායුෂ ලබත්වා. අනාගතයේදී ගුණයෙන් දියුණු වෙන, නුවණින් දියුණු වෙන, ගුණ නැන පිරිපුන් වාසනාවන්ත දරුවෙක් වේවා. ඒ දරුවට ඇති අපල උපද්‍රව, සතුරු කරදර, මාරක බාධක, නවග්‍රහ දෝෂ දුරු වී වාසනාවන්ත ජීවිතයක් උදා වේවා කියලා සෙත් පතනවා. සහභාගී වූ සෑම දෙනාටමත්, ඔවුන්ගේ පවුල්වල සියලු දෙනාටත්, දෙපාර්ශ්වයේම මියගිය සියලු ඥාතීන්ටත්, රණවිරුවන්ටත්, සුවවිරුවන්ටත්, සැමටත්, දේශකයන් වහන්සේටත්, බෞද්ධ ආමාත්‍ය ජාලයෙහි අධ්‍යක්ෂක අතිගෞරවනීය බොරලන්දේ වජිරඥාන ස්වාමීන්ද්‍රයන් ප්‍රධාන කාර්ය මණ්ඩලයට සෙත් පතනවා. ඉතින් අවසාන වශයෙන් සෑම දෙනාම නිදුක් වෙත්වා, නිරෝග වෙත්වා, සුවපත් වෙත්වා, දීර්ඝායුෂ ලබත්වා,
ආයුසයෙන් ශරීර වර්ණයෙන් නිරෝගී සැපයෙන් කායික බලයෙන් ප්‍රඥාවෙන් වැඩෙත්වා ගුණයෙන් නුවණින් යසයිසුරින් සැප සම්පතින් ධන දහාන්නෙන් වැඩෙත්වා අපල උපද්‍රව සතුරු කරදර මාරක බාධක නවග්‍රහ දෝෂ සහ කටවහ දෝෂ කර්ම විපාක දුරු වේවා මෙලොව ජීවිත වාසනාවන්ත වේවා පරලෝක ජීවිතය සුගතිගාමී වේවා සසර ගමන සුවපත් වේවා ඊ타ම ඉක්මන් ජීවිතයක ලෝකෝත්තර අජරාමර අමා නිවනින් සැනසෙන්නට මේ පිං හේතු වාසනා වේවා කියලා ප්‍රාර්ථනා කර ගනිමු. ඒ වගේම සදෙව් ලෝකවාසී සියලු දෙවියන්ට සුමන සමන් දෙවියන් ප්‍රධාන සියලුම දෙවි දේවතාවන්ටත් අපේ ආරක්ෂක දෙවිවරුන්ටත් මේ පිං අත් වේවා. දෙවියෝ දමා නිවනින් සැනසීම ලබත්වා. ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු ලෝක සාසනං චිරං රක්ඛන්තු දේශනං චිරන් රක්ඛන්තු මං පරන්ති. සද්ධර්ම සාගරය අමා සදහම් සයුරේ සිහිල්දියෙන් සුවපත් වන්නට